සුබ දවසක් කියලා දෙනාට අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ගේ Payoneer account එක ඔයගොල්ලෝ හදාගත්තට පස්සේ ඒක කොහොමද ඔයගොල්ලෝ payment ගන්න payment යවන්න verify කරගන්නේ කියලා. එතකොට මේ verify කරගන්න එක තමයි ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නේ. මම ඒක මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඔයගොල්ලන්ට account එකක් හදන විදිය ගැන දැනගන්න ඕන නම් මම පහල description එකේ ඔයගොල්ලන්ට ඒ ගැන කියලා දෙන වීඩියෝ එක දාලා තියෙනවා. එතකොට මේ වීඩියෝ එකේදී අපි බලමු account එක verify කරන්න කොහොමද කියලා account එක verify කරන්න අපිට මොනවද ඕනි කියලා ඒව ගැන තමයි මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ. ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් පහල තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගොල්ලෝ අන්තිම වෙනකම් බලන්න ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් කරුණු මේ වීඩියෝ එකේදී මම කතා කරනවා. හරි දැන් අපි බලමු කොහොමද අපි account එක verify කරගන්නේ කියලා. මේකෙදී මම මේ මගේ Payoneer account එකට log වෙලා ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවානේ මගේ දැන් payment එහෙම එනවා payment මේකෙන් යනවා. ඒ වගේ මම මේක verify කරගෙන මේ account එකේ මේ දවස්වල මම ගොඩක් වැඩ ටිකක් කරගත්තා. එතකොට මේකෙදී ඔයගොල්ලෝ verify කරන්න යන්න ඕනේ ඔයගොල්ලෝ settings වල account එකට ඉස්සෙල්ලා log වෙන්න ඕනේ. ඒකලා settings වල ඔයගොල්ලෝ යන්න ඕනේ මෙන්න මේ verification center කියන එකට. ඒකට ගියාම ඔයගොල්ලන්ට පේනවා ඇති මට මගේ account එක මේ verify කරලා තියෙන ඉන්න මගේ මොනවද document මේකේ இல்லන්නේ. required document වල මොනවත් නැහැ. මොකම document ඔක්කොම දීලා මේ account එක verify කරලා තියෙන්නේ. මේකේ මම history වලට ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේකේ ඉස්සෙල්ලා driving license එක මෙතන දාලා approve වෙලා තියෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ identity එක Payoneer එකේ verify කරන්න ඕනේ ඔයගොල්ලෝ. ඊළඟට ඔයගොල්ලන්ට පේනවා ඇති මම මෙතන bank document එකක් දීලා ඒක approve වෙලා තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට bank account එක තමයි verify කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලෝ personal account එකක් individual account එකක් හදුවොත් ඔයගොල්ලන්ට bank document එකයි driving license එකයි තමයි verify කරන්න ඉන්නේ. ඔයගොල්ලෝ business profile එකක් හදුවොත් ඔයගොල්ලන්ට address එක verify කරන්න ඉල්ලන. ඒ හින්දා මම ඔයගොල්ලෝ individual account එකක් හදනවා නම් ගොඩක් හොඳයි. මොකෝ verify කරගන්න ලේසි. ඔයගොල්ලන්ට ඒක පේනවා ඇති මෙතන මම පළවෙනි driving license එක දැම්ම ඒක accept කරේ නැහැ ඒගොල්ලෝ. ඊට පස්සේ ඊළඟ සැරේ දැම්මම තමයි ඒගොල්ලෝ ඒක accept කරේ. එතකොට මේ bank document එකත් එහෙමයි පේනවා පළවෙනි සැරේ accept වෙලා නැහැ දෙවෙනි සැරේ තමයි ඒක approve වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ bank document එක ඔයගොල්ලෝ approve කරාට පස්සේ ඔයගොල්ලන්ගේ ආයෙ ඉන්නවා selfie photo with date. ඒකේ ඔයගොල්ලෝ date එක සුදු පාට කොලයක ලියලා ඒක අල්ලගෙන ඒකේ selfie photo එකක් ගහලා ඒක ඔයගොල්ලෝ ආයෙ upload කරන්න වෙනවා. ඒක පොඩ්ඩක් ලේසි වැඩක්. ඒ ටික තමයි ඔයගොල්ලෝ account එක verify කරන්න ඕනේ. එතකොට මේක ඔයගොල්ලෝ පොඩ්ඩක් දැනගන්න ඕනේ තමයි දැන් මේ live මේවා ඔයගොල්ලෝ upload කරනකොට photos හොඳම දේ තමයි ස්කෑන් කරලා අප්ලෝඩ් කරන එක. ෆොටෝ ගහලා යවුවට ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ගේ මේවා අප්රූව් වෙන්නේ නැහැ. මොකෝ ඒගොල්ලෝ ක්වොලිටි ඉමේජ් එකක් ඉල්ලන්නේ. එතකොට ස්කෑන් කරලා යවන එක තමයි හොඳ. ඩ්‍රයිවිං ලයිසන්ස් එක ඔයගොල්ලෝ සයිඩ් දෙකම ස්කෑන් කරලා යවන්න ඕනේ. බැංක් ස්ටේට්මන්ට් එකේ ඔයගොල්ලෝ ස්කෑන් කරලා යවන්න ඕනේ. ඔයගොල්ලන්ගේ නමයි ඒ ඩීටේල්ස් ටික පේන ටික ස්කෑන් කරලා යට ඔයගොල්ලන්ගේ ට්‍රාන්සැක්ෂන් තියෙන ටික ඒ ටික ඔක්කොම වැදින්න ස්කෑන් කරලා තමයි බැංක් ස්ටේට්මන්ට් එක යවන්න ඕනේ. එතකොට මේක ඔයගොල්ලන්ට මෙතන අප්ලෝඩ් කරන්න ඉන්නේ ෆොටෝස් ටික. ඒක අප්ලෝඩ් කරන්න ඔයගොල්ලන්ට ආපහු කරන්න පුළුවන්. දැන් අපි බලමු මොනවද අපිට ඕන ડોකියුමන්ට් කියලා account එක verify කරන්න. එතකොට Payoneer එකේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ඩෙන්ටිටි එක වෙරිෆයි කරන්න ඕනේ. ඒකට තමයි අපි ඩ්‍රයිවිං ලයිසන්ස් එක හරි પાස්පෝර්ට් එක හරි ඉල්ලන්නේ. ඊළඟට බැංක් ඩීටේල්ස් ඔයගොල්ලන්ගේ ඉන්ඩිවිජුවල් account එකක් තියෙනවනම්. නැත්නම් ඔයගොල්ලෝ කම්පැනි එකක් විදියට රෙජිස්ටර් කරලා තියෙනවනම් ඔයගොල්ලන්ට මේ තුනම ඉල්ලනවා. එතකොට ඔයගොල්ලෝ account එක වෙරිෆයි කරන්න යන විදිය මම දැන් ඔයගොල්ලන්ට කලින් කියලා දුන්නා. එතකොට ඔයගොල්ලන්ගේ ඩෙන්ටිටි එක වෙරිෆයි කරන්න ඉන්ඩිවිජුවල් account එකක් නම් ඔයගොල්ලොන්ගේ ඩෙන්ටිටි එක වෙරිෆයි කරන්න government issued ID, proof of address, bank verification,
document. එතකොට ඔයගොල්ලන්ගේ මේ තුනම ඉල්ලනවා. එතකොට government issue ID එකට අපි සාමාන්‍ය ID එක අපිට use කරන්න බෑ. මොකෝ ගොඩක් කට්ටියගේ සිංහලෙන් තමයි නම තියෙන්නේ. ඒ හින්දා අපිට ඒ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. ඒ ටික මම ඔයගොල්ලන්ට පල්ලෙහාට යනකොට පෙන්නනවා. එතකොට company එකක් විදිහට register කරනවා නම් ඔයගොල්ලන්ට BR එක ඒ tax document ඒවා ගොඩාක් ඉන්නනවා. ඒකයි මම ඔයගොල්ලන්ට කලින් කිව්වේ individual account එකක් විදිහට account එක හදන්න කියලා. එතකොට මේ ඔක්කොම අපෙන් ඉල්ලන්නේ නැහැ. ඊළඟට ඔයගොල්ලන්ට government issue ID යටතේ ඔයගොල්ලන්ට තියෙනවා national ID එක ඔයගොල්ලන්ට use කරන්න පුළුවන් driving license එක නැත්නම් passport. එතකොට national ID එකේ ඔයගොල්ලන්ගේ නම ඉංග්‍රීසියෙන් තියෙනවා නම් ඔයගොල්ලන්ට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඔන්නන්ට ගොඩක් කට්ටියට ඒක එහෙම නැහැ. ඒ හින්දා තමයි අපි driving license එක හරි passport එක හරි use කරන්නේ. නැත්නම් account එක verify කරේ driving license එකේ ඔයගොල්ලන්ට මේ දෙකෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට proof of residence. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ address එක. Address එක ඔයගොල්ලන්ට මේ verify කරන්න bank account එකයි දෙකම එකට verify කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. Bank statement එකක් මේකට upload කරන්න. Bank statement එක upload කරන්න ගියම ඔයගොල්ලන්ට ලේසියෙන් වැඩි. මේ utility bills ඒවයිම upload කරන්න ගියාම ඒ වගේ ප්‍රශ්න එනවා. මොකෝ ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ලංකාවේ මේ වගේ දන්නේ. හැබැයි bank statement එකකින් තමයි අපිට මේක ලේසියෙන් account එක verify කරන්න. මොකෝ bank statement එකේ අපි bank account එකත් verify වෙනවා, ඔක්කොම verify වෙනවා. එතකොට ඒ ටික තමයි ඔයගොල්ලෝ account එක verify කරනවා නම් මේ last කරලා තියාගන්න ඕන document එක ඔයගොල්ලන්ට bank statement එක ඕන bank එකකින් ඔයගොල්ලන්ට කියලා ගන්න පුළුවන්. ඕන account එකකින් ඔයගොල්ලන්ට bank statement එකක් ඉන්නවම දෙනවා. එතකොට මේ විදිහට තමයි account එක verify කරන්නේ. ඔයගොල්ලන්ට මොනවා හරි මේ සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා comment එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ video එකට කැමති නම් like කරන්න, මගේ channel එකට අනිවාර්යයෙන් subscribe කරන්න. මේ වගේ videos ඔයගොල්ලන්ට මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟ video එකේ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ Payoneer account එකේ කොහොමද card එකට apply කරන්නේ, virtual card එකක් කොහොමද ගන්නෙ, නැත්නම් අපි normal card එකක් කොහොමද ගෙදෙට්ට ගෙන්නගන්නේ. ඒව ගැන තමයි ඊළඟ video එකෙන් කතා කරන්නේ. සියලු දෙනාට සුබ දවසක්.